යුරෝපයේදී මගේ කතාව 40 plus with JDS 2007 අගෝස්තු 8 බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර ගුවන් තොටුපළේ එමිරේට්ස් ගුවන් යානය අම්මා තාත්තා සහෝදරයා මේ සියල්ල දාලා මම මගේ ජීවිතය හොයාගෙන යනවා. මගේ ජීවිතය ඒ වෙද්දිත් යුරෝපේ නැත්නම් ස්වීඩන්. මොකද මගේ බිරිඳ නැත්නම් මගේ ආදරේ ඒ වෙද්දි ජීවත් වුණේ ස්වීඩන්. ඒ ශ්‍රී ලංකාවේ. එනමින් ඉනෝක. මම වෙන්නේ ඉනෝක ළඟට. ස්වීඩන්ට ආපු පළවෙනි දවසේ හරි ලස්සන රටක්. ලංකාව වගේ නෙමෙයි ඔළුවේ තියෙන යුරෝපේ. ඉතින් ඒ යුරෝපයට ආව පළවෙනි දවසේදී මට දැනෙන්න ගත්තා මේක තමයි ජීවිතය. බලන්න. ඇත්තටම මේකද ජීවිතය. කාලයක් යද්දී දැනෙන්න ගන්නවා මම හොයපු ජීවිතය දෙන්නේ. ඒ කියන්නේ පාළුවකාංශය නෑ. මට පාළුවකාංශය දැනෙන විදියක් තිබුණේ නෑ. මොකද මගේ ජීවිතේ මගේ ආදරය මගේ බිරිඳ මේ රටේ ඉන්නේ. නමුත් ලංකාවේදී රැකියාවක් කරලා මුදල් අතපත ගන්න මේ වගේ රටකට ආවට පස්සේ කොහොමද මං ජීවත් වෙන්නේ? මම මේක හොයාගත්තා. මේ රටේ තියෙන කාලගුණ විපර්යාස, එතකොට ගෙදරට කොටු වෙලා ඉන්න ගතිය, අර ලංකාවේදී දැක්ක යුරෝපයේ ගතිය නැති වෙද්දි ටිකක් දැනෙන්න අමාරු වුණා. එතකොට මම හොයන්න ගත්තා කොහොමගේ ජීවිතේ. හැමතිස්සෙම අලුතෙන් දෙයක් හිතන්න ගත්තා. කොහොමගේ ජීවිතේ. මම නැවත ආපහු ලංකාවට යන්න පුළුවන්ද? ප්‍රශ්න. එහෙම කරන්න බෑ. මොකද සියලු දේ මම දාලා ආව මගේ ජීවිතේ හොයන්න නෑ. මෙතන තමයි මගේ ජීවිතේ. මට මෙතන ජීවිතේ හොයන්න සිද්ධ වෙනවා. හැමෝටම එනවා වගේම මට දැනග ගත්තා ආර්ථිකය. කොහොමද රැකියාවක් හොයාගන්නේ? ඇත්තටම මේ වෙලාවේදී මතක් කරන්න ඕන. මගේ බිරිඳගේ පොඩි මාමා. ඔහු ගොඩක් දේවල් මට කියලා දුන්නා. මොනවද මම කරන්න ඕන? යුරෝපයේදී අපිට ජීවත් වෙන්න අනිවාර්යෙන් හොඳ රැකියාවක් ඕන. ඒකදී මම ගොඩක් හෙව්වා මොන වගේ රැකියාවද මට සුදුසු. මම මොන වගේ රැකියාවද කරන්න ඕනේ යන්නේ. අපි දන්නවනේ කොහොමද අපේ ලාංකීය මානසිකත්වය. ලාංකීය මානසිකත්වයෙන් මම මගේ රැකියාවක් හොයන්න ගත්තා. විශේෂයෙන් මම හොයන්න ගත්තා මම ලංකාවේ කරපු රැකියාවට හා සමාන රැකියාවක්. එතනදී මම එක ස්ටෙප් එකක් පල්ලෙහාට ආවා. පල්ලෙහාට ආපු වෙලාවේදී මට මොනවද කරන්න පුළුවන් රැකියාව කියන එකදී මට ප්‍රශ්නයක් ආවා. මොන වගේ රැකියාවද කරන්නේ? මම හැමතැනටම ගියා. මම දන්න කට්ටියට කතා කරා. එතනදී මට රැකියාවක් විදියට දෙන්න පුළුවන් කෙනෙක් මට මේ රටේ හොයාගන්න බැරුණා. අවසානයේදී රැකියාවක් මට හම්බ වෙනවා. ඇඩ්වර්ටයිස්මන්ට් ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් වගේ. සතියට එක දවසක් වැඩ කරන්න ඕන. පළවෙනි පඩිය. අද්දා මගේ පළවෙනි රැකියාව යුරෝපේ. ටිකක් දැනෙන්න ගත්තා. මේකද මම හොයපු ජීවිතේ. මේකද යුරෝප ජීවිතේ. අපිට තියෙනවා යුරෝප ආවට පස්සේ අපිට සල්ලි හැමතැනම ඕල ගන්න පුළුවන් කියලා නැහැ. වැඩ කරන්න ඕන. රැකියාවක් හොයලා භාෂාව මම පටන් ගත්තා. භාෂාව කරගෙන යද්දී මට මගේ රැකියාව සඳහා සුදුසු ඒ අධ්‍යාපන සුදුසුකම කරන්න මට අවස්ථාවක් හම්බුණා. ඒකදී මම දැනගත්තා මේක තමයි ජීවිතය. මෙතනින් ගියාට පස්සේ මේ ගාන මට හම්බ කරන්න පුළුවන්. මොකද හැමෝම මේ ACNC ඔපරේටර් කියන රැකියාව තුල ජීවත් වෙනවා. මේක කාර්මික රටක් නිසා ඇත්තටම හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් රැකියාව ජොබ් බැංක් එකක්. ඒකෙදි මාව එක තැනකට යොමු කරනවා. එතෙන්දී යොමු කරාට පස්සේ ඒගොල්ලන් කියනවා රයිට් ඔයාගේ අධ්‍යාපනයේ රැකියාව සුදුසුයි. ඔයාම අපි ගාව මාසයක් වැඩ කරලා ඔයා පෙන්නන්න. අවසන් දවසේ ඔහු කියනවා මට ඔයාලා රැකියාවක් දෙන්න විදියක් නැහැ. මොකද ඒ රැකියාවට සුදුසු දෙ තිබ්බට නමුත් රැකියාව කරන්න ඔවුන්ට ඒ රැකියාව කරගෙන යන්න අවස්ථාවක් නැහැ. ජීවිතේ ආපහු බිඳුව ගන්නවා වගේ මට දැනුණා. මුලින්ම පටන් ගමු කියලා ආපහු හැරුණා. කරන්න දෙයක් නැහැ. මුලින්ම පටන් ගන්න වෙනවා. පුද්ගලෙක් හම්බ වෙනවා. ඔහු මට කිව්ව දෙයක් මගේ හොඳ ඔළුවට ගියා. ඔහු මට කිව්වා ඔයාට යුරෝපයේ හොඳට ජීවත් වෙන්න ඕන නම් යුරෝපයේ අනිවාර්යයෙන්ම යුරෝපීයන්ට ගැළපෙන ආකාරයේ අධ්‍යාපන සුදුසුකමක් තියෙන්න ඕන. ඒ නිසා තමයි ඉස්සෙල්ලා කිව්වාගේ CNC ඒ අධ්‍යාපනය මම පටන් ගත්තේ.
නමුත් මට අර කිව්ව වචනේ මගේ ඔළුවට නිතර වදින එක. මොකද්ද මේ යුරෝපයට ගැලපෙන අධ්‍යාපන සුදුසුකම්? ගමේම තියෙනවා විශ්වවිද්‍යාල. මමයි මගේ බිරිඳයි. දෙන්න යනවා මේ විශ්වවිද්‍යාලයට. ගිහිල්ලා අහනවා මම රටෙන් ආවේ. මේ සමහර පිස්සුවක් වගේ. රටෙන් ආවේ මම මේ වගේ අධ්‍යාපන සුදුසුකමක් තියෙන්නේ. මම කැමති වැඩිදුර අධ්‍යාපනයට. ඔවුන් මට කියනවා මේ තියෙනවා සිස්ටම් එකක්. මේ සිස්ටම් එකට ඔය ඉස්සෙල්ලාම ඔයගේ මව් රටේ තියෙනා වූ අධ්‍යාපන සුදුසුකම මේ රටට පරිවර්තනය කරන්න ඕන. මාස 6කට විතර පස්සේ මට හම්බුණා ඔවුන්ගේ පිළිතුරක්. ඒ පිළිතුර මේ වගේ වුණා. ඔබගේ අධ්‍යාපන සුදුසුකම මේ රටට නොගැලපේ. තව පාරක් වැටුණා. මොකද කරන්නේ? නෑ. බලමු. මම ඊට පස්සේ ආයතන නැවත ගියා. ඔවුන් මට කිව්වා අවුරුදු දෙකමාරක් විතරදී මෙන්න මේ කොටස් ටික කරන්න ඕන. උදාහරණයක් කිව්වොත් O level, A level සම්මිශ්‍රණය. මට තව රැකියාවක් හම්බ වෙනවා. පත්‍ර බෙදන්න. එහෙම නැත්නම් newspaper distributing. මේක පටන් ගන්න පාන්දර 1ට එකමාරට වගේ දා පටන් ගන්න. අරගෙන පැය 2-3ක වැඩ හැමදාම ඉරිදාට විතරයි නිවාඩු තියෙන්නේ. අර ඇඩ්වර්ටයිස්මන්ට් බෙදුවට වඩා මට කීයක් හරි වැඩිපුර හම්බෙන්න ගත්තා. යුරෝපේ රස්සාව නෑ කරනවා. මම කරා. කරගෙන මේක ඉදිරියට යද්දී මගේ ආර්ථිකය පොඩ්ඩක් වුණ වැඩි වෙන්න ගත්තා. හොඳයි මට ඒකෙන් මගේ පවුලට දෙයක් කරන්න පුළුවන් වෙන්න ගත්තා. සන්තෝෂයි. නමුත් කරගෙන ගියා. ඒ කියන්නේ දැන් මේ කාලේ වෙනකොට 2008 2009 මේ වෙද්දී අපේ පවුලට තුන්වෙනි සමාජිකයත් එකතු වෙලා ඉවරයි. ඔහුවත් බලා ගන්න ඕන. පුතා පිළිය. ඒක තමයි ජීවිතේ. මේ ජීවිතය ගැන මෙහි හිටියත් ලංකාවේ හිටියත් ලෝකෙ කොහේ හිටියත් මේක මෙහෙමයි. මේක වෙනස් කරන්න බෑ. එකම දේ තමයි අපි ශක්තිමත් වෙලා කොහොම හරි අපේ ඔළුවේ තියෙන දේ හරි දේ කරන්න ඕන. 2011 වෙනකොට මට අවස්ථාව හම්බෙනවා යුනිවර්සිටි එකකට එහෙම නැත්නම් මේ විශ්වවිද්‍යාලයට හදින්පත් දාන්න. තමම කැම්පස් කොල්ලේ කැම්පස් එක සිලෙක්ට් කරලා ඉන්නේ. ජීවිතේ ගොඩයි. එහෙම තමයි හිතන්නේ හිටියේ. පළවෙනි ලෙක්චර් එකේ මට එක වචනයක් තේරුන්නේ නැහැ. පළවෙනි ලෙක්චර් එකෙන් පස්සේ මම තීරණය කරනවා නෑ. මේක නෙමෙයි ජීවිතේ. මේක හරියන්නේ නැහැ. මම ඇත්තටම කියනවා මගේ බිරිඳ ඉනෝකය වෙලා මම නැගී සිටියා. නෑ වාර්ණය කරන්න පුළුවන්. මේක තමයි ඔයා හෙව්වේ. ඒ පණ්ඩරේ මම බව ගත්තා. මම හෙව්වා මට බැරි වෙච්ච කොටස. මම මොනවද කරන්න ඕන? මට අර ලංකාවේ මානසිකත්වයෙන් එළියට එන්න ඕනේ කියන එක මට එදා ගොඩක් දැනුණා. මොකද අපි යම් කිසි අධ්‍යාපන ක්‍රමයකට හුරු වෙලා හිටියේ නම් ලංකාවේ ඒ ක්‍රමයේ මෙහෙට ගැලපෙන්නේ නැහැ කියන එක මට ගොඩක් දැනෙන්න ගත්තා. මම හෙව්වා මම කවුද? මම කොහොමද මේක හොයන්නේ? මම කොහොමද මේ දින ඉස්සරහට යන්නේ? මම තනියම පටන් ගත්තා. කොච්චර කැපවීම කරත් මුදල මත මම ආපහු නතර වුණා. රෑ එකට මම පතර දාන්න යනවා. උදේට මම කැම්පස් එකට. ඊළඟ ගෙදර ඉන්නේ 8යි. පැය දෙකක් තුනක් නිදා ගන්නවා අපෝ පත්තර දාන්න. මට මේක කරන්න පුළුවන්ද කියලා මම හිතුවා. ඒකට මම අවුරුදු 36ක් විතර වගේ මට වයස. නමුත් මට මේක කරන්න මට ශක්තිය නැහැ කියලා දැනගත්තා. මට ඇත්තටම තීරණය කරන්න වෙනවා අධ්‍යාපනයේද රැකියාවද. රැකියාව නැතුනොත් ඒ රැකියාව වෙන මුදල මට මගේ ජීවිතේ ගෙනියන්න දී ගන්න බැරි වෙනවා. අධ්‍යාපනය නතර කරොත් මගේ අනාගතය මට නැති වෙනවා. මම මොකද්ද කරන්නේ? කමදේ. නැවත බිරිඳමා වෙනුවෙන් පිණී සිටියා. නතර කරන්න රැකියාව අධ්‍යාපනය කරන්න. ඒ ඉනෝකා. ඒ පන්දරේ මට තිබුණා. කාලෙත් එක්ක යද්දී මට අධ්‍යාපනයේ හදාරපු ඒ ආයතනය කියන්නේ කැම්පස් එකේ ජෙන්ෂිපින් යුනිවර්සිටි එකේ මට රැකියාවක් හම්බ වෙනවා. ඒ රැකියාව ඇවිල්ලා තපල් ආයතනයේ පාර්සල් හසුරවන්නෙක් විදියට. පටන් ගන්න තියෙන හැන්දෑව 5ට පහදා රාත්‍රී 10 වෙනක සතියේ දවසක් නැත්තම් දෙකක්. අවසානයේදී 2014 අවසාන භාගයේදී මගේ අධ්‍යාපනය මම සම්පූර්ණ ඉවර කරනවා.
සන්තෝෂයි මට උදව් කරපු හැම දිනාටම විශේෂයෙන් මගේ බිරිඳට මේ ගමන සාර්ථක කරගන්නටි හිතුව ජීවිතේ දැන් ඉවරයි හැමදේම හරි නෑ දැන් තමයි ප්‍රශ්න පටන් ගන්නේ කොහොමද රැකියාවක් හොයන්නේ මම යුනිවර්සිටි එළියට එනවා යුනිවර්සිටි එළියට ආවට පස්සේ මම හොයන්න ගන්නවා මගේ අධ්‍යාපන සුදුසු රැකියාව මගේ අධ්‍යාපන සුදුසු රැකියාවක් හොයද්දී මේ ජොබ් මාකට් එකේ මට ෆයිට් කරන්න වෙනවා මේ රටේ ඉපදිච්ච කට්ටියත් එක්ක මේ රටේ ඉපදිලා හොඳට ස්වීඩිෂ් භාෂා හසුරවන්න පුළුවන් මිනිස්සුත් එක්ක මට මේ ජොබ් මාකට් එකේදී ෆයිට් කරන්න වෙනවා මගේ පළවෙනි සම්මුඛ පරීක්ෂණයේදී ඒගොල්ලෝ මට කෙලින්ම කියනවා ඔයාගේ ස්වීඩිෂ් භාෂාව හරියන්නේ කියලා ස්වීඩිෂ් ඉගෙන ජීවිතේ වැටුණු තැන් අනන්තයි අප්‍රමාණයි අවසානයේදී එසියල් හමාර කරලා සර්ටිෆිකේට් එක අතේ තියාගෙන රස්සාවල් කරනවා මාස 3-4 රස්සාවල් ලැබුවා නෑ මොකද මම කරන්නේ මොකද එතකොට මම කර හිටපු රැකියාවත් කැම්පස් එකෙන් අවුට් එකේ රැකියාවක් නෑ මාස 2ක් විතර මම රැකි මුදලුත් නෑ මගේ ආලෝකික මාර්ගයෙන් මට හම්බ වෙනවා රැකියාවක් ෆැක්ටරි එක පුඩලමෙන් යනුම් විකුණන තැනක් එතන එන ඕඩර්ස් හරියට සකසන්න යුරෝප් ජීවිතේ අමාරු බාරගත්තේ රැකියාව කාලයක් මේ රැකියාව කරගෙන යද්දී මට දැනෙනවා මේකද ජීවිතේ මම හොයන්න ගන්නවා මගේ ජීවිතේ ආපහු නැවත බලන්න උසස් අධ්‍යාපනයක් ලබා ගත්තා උසස් අධ්‍යාපනයේ තුල මම දේ හරියට කරා මේකද මගේ රැකියාව හදවත දැනෙන්න ගත්තා ඉදා ගන්න බෑ ඊතරම කියන්නේ මේක නෙමෙයි මගේ රැකියාව මම රැකියාව හොයන්න මම කොහොමද රැකියාව හොයන්නේ මම දවසක් තීරණය කරනවා මම හැමදාම අඩුම වශයෙන් රැකියාවල් 2කට හෝ 3කට මම ආයුධ පත්‍ර යවනවා කියලා ඒ තීරණේ මගේ ජීවිතේ ගොඩක් වෙනස් කරා මේ අතරතුර මේ ආයුධ පත්‍ර වලට උත්තර එන්න ගත්තා මේ උත්තර වල කිසිම පොසිටිව් ආන්සර් එකක් තිබුණේ නැහැ හැමෝම කියලා තිබ්බේ අපි ඔයගොල්ලන්ට දන්නවා මම හිතුවා නේද මොකද්ද මේ ප්‍රශ්නේ මම තවසම් මගේ ආයුධ පත්‍ර නැවතම කිව්වා හොඳ ආයුධ පතක් හොඳ බයෝඩේටා එකක් හොඳ CV එකක් අස්සට හැමදේම කවර් ලෙටර් එකක් තියෙනවා මම දවසක් මගේ යාළුවෝ කතා කරලා කිව්වා මගේ බයෝඩේටා පොඩ්ඩක් චෙක් කරන්න මොකක්ද ප්‍රශ්නක් තියෙන්න පුළුවන් ඔව් මගේ බයෝඩේටා එක ලංකාවේ මානසිකත්වයේ මම ලියපු බයෝඩේටා එක මගේ කවර් ලෙටර් එක පිටු එකමාරක ඔව් සාරාංශ කරා පිටු භාගයට 2016 ජනවාරි වල මට මගේ අධ්‍යාපනයේ සුදුසු පළමු රැකියාව හම්බුණා ඒ මෘදුකාංග ඉංජිනේරුවෙක් විදියට කුන්ස්බරි ඔටෝමෝටිව් ආයතනයේ ඒ තමයි මගේ පළමු රැකියාව එතකොට මගේ වයස අවුරුදු 39යි මාස 7ක් වගේ ඒත් මම 40 වුණේ නැහැ දැන් මම 40යි මොකද දැක්කනේ 40 වෙන්නකම් අපි දෙයක් කරන්න ඕන ඒක තමයි අපේ ජීවිතේ ගොඩ දාන්න පුළුවන් විදිය මම විශ්වාස කරනවා මගේ මේ ජීවිත ගමනේ යම් කිසි සාර්ථකත්වයක් වුණා නම් ඒ කැපවීම සහ ඉවසීම එක අවස්ථාවකදී මට මතක් වෙනවා මගේ බිරිඳ දරු ප්‍රසූතියේ ගෙදරින් දැද්දී මම යනවා එක්සෑම් එක ලියන්න ඒ ඉවසීම ඒ කැපවීම ඒ පන්නරය මට වගේම මගේ බිරිඳට තිබුණා මම නැවතත් කියනවා මම මේ සියල්ල විශ්වාස කරනවා අපි පාලනය කරන යම් කිසි පුද්ගලයෙක් ඉන්නවා ඒ පුද්ගලයාගේ හැකියාව තමයි මේ සියල්ල මම ඒක අතරත් විශ්වාස කරනවා ඉදිරියට විශ්වාස කරනවා ජීවිතේ ගොඩක් හැලහැප්පෙලින් මැද්දේ මේ ආත්මය ගමනේ තිබුණා ලස්සන දේවල් ඒ වගේම හරි අමිහිරි දේවල් තිබුණා වැඩිච්ච තැන් අප්‍රමාණයි නැගිට තැන් ඊටත් වැඩි වෙනස් විදිහට හිතන්න වෙනස් දෙයක් කරන්න මගේ ජීවිතේට මට පන්නරයක් වෙච්ච දේවල් තිබුණා ඒ ලංකාවෙන් ලැබපු අධ්‍යාපනය මගේ පළමු පාසල කවුතර
මහාවිද්‍යාලයේ දෙවෙනි පාසල රිච්මන්ඩ් විද්‍යාලයේ ගාල්ල ඒ වැඩිච්ච පන්නරේ ඕන තැනක ගිහිල්ලා ඕන විදියට ඉන්න ඒ පන්නරේ මට දුන්නේ ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලේ. එහෙම නැගිච්ච ගමනේ ඕගොල්ලන්ට තියෙන්න පුළුවන් මේ වගේ ලස්සන කතාවක්. ඕගොල්ලොත් එන්න මාත් එක්ක බෙදා ගන්න. මේක තව කෙනෙකුට ඔවුන්ගේ ජීවිතය හදාගන්න අවස්ථාවක් වෙයි. මම ඔයගොල්ලන්ට එක වීඩියෝ එකකදී කියනවා ලංකාවේ ඇවිද්දි මොනවද ගේන්න ඕනේ කියලා. ගේන්න පන්නරේ මොරායලි කොහොමද ජීවිතේට මූණ දෙන්නේ? ඒක අරන් එන්න. යුරෝපෙට විතරක් නෙමෙයි ලංකාවේ දැන් ඕන රටකට ඇද්දි මේ කොටස අරන් එන්න. ඒ කොටස තමයි අපිට ඕනේ. ඒ මගේ යුරෝපේ ජීවිත කතාව. එවිලා අවුරුදු 4ට වෙන්න ඉස්සල්ලා වෙච්ච දේවල්. දැන් අවුරුදු 40යි දැන් ඊට පස්සේ ජීවිතේ 40+ මම යන්න ඕන. මම විශ්වාස කරනවා ඔයගොල්ලෝ යම් කිසි දෙයක් මගේ ජීවිතෙන් ගන්න නැති කියලා. Stay with me 40+ with JDS Life.